හායි යාළුවනේ, අද නම් මම කතා කරන්න ආවේ කස්තුරි කහ නයිට් ක්‍රීම් එක ගැන ඔසුරු එකේ. ඉතින් මෙම නිෂ්පාදනය අවුරුදු 7ක් ඉඳලා අපේ එන නිෂ්පාදනයක්. ඉතින් මට හිතුණා නැවත වරක් ඔයාලට මේ ගැන කතා කරන්න ඕනේ. නයිට් ක්‍රීම් එකක් භාවිතා කිරීමේ ඇති වාසිය. ඉතින් මම කෙටියෙන් කියන්නම්. දහවල් කාලයේදී අපේ ශරීරයේ අවයව සහ සම බොහෝ වෙහෙසකාරී බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් රාත්‍රියේදී තමා යම්කිසි ඒ වෙහෙසකාරී සමට සහ අපේ ශරීරයට අපි විවේකයක් ලබා දෙන්නේ. ඉතින් ඒ ලබා දෙන මොහොතේදී හානි වුණ සහ මැරුණු ශෛල ඒ විවේක කාලය තුළදී ඉවත් වෙලා නව ශෛල නිෂ්පාදනය වෙනවා අපේ ශරීරයේ. ඉතින් ඒ අවස්ථාවට අපිට පෝෂ්‍යදායී ක්‍රීම් එකක් ආලේප කරන්න පුළුවන් නම් අපේ සමට ඉතින් ඇත්තටම හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් අපේ ඇත්තටම මේ කස්තුරි කහ නයිට් ක්‍රීම් එක එවැනි හොඳම ගුණාත්මක විදිහටම නිෂ්පාදනය කරලා තියෙන ක්‍රීම් එකක්. ඉතින් මේ සැෆ්‍රන් සහ කස්තුරි කහ ඇතුළු විටමින් වර්ග ඒ වගේ ඖෂධ වර්ග රැසක් එකතුවකින් හැදෙන නිෂ්පාදනයක්. ඉතින් මෙය ගල්වන්න පුළුවන් නම් රාත්‍රියට අපිට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. නමුත් මේකටත් කලින් අපි හැම වෙලේම අඳුන්වා දීලා තියෙනවා අපේ නයිට් සීරම් එක. ඉතින් නයිට් සීරම් එක ඇප්ලයි කරලා පැය භාගයකට පස්සේ කස්තුරි කහ ක්‍රීම් එක අපි අපේ ශරීරයට ආලේප කිරීමෙන් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති රාත්‍රියට අපි ආලේපනයක් ගන්න එකේ තියෙනවා. ඉතින් කස්තුරි කහ නයිට් ක්‍රීම් එක රාත්‍රියට ආලේප කරලා උදේ වෙනකොට අපිට ඇත්තටම හොඳ රිසල්ට් එකක් ඇවිල්ලා තියෙනවා. මේක මෙහෙමයි, එක දවසින් එනවා නෙවෙයි. ටික දවසක් භාවිතා කරගෙන යනකොට ඔයාලගේ ස්කින් එකට ඒ ගෝල්ඩ් කලර් එකක් වගේ ඇවිල්ලා ඒක ලස්සන ස්කින් එකක් එනවා. ඉතින් මේක එක දවසින් එන්නේ නැහැ. මොකද අපි බ්ලීචින් අඩංගු නැහැ. මේකේ තියෙන ස්වභාවික ද්‍රව්‍යයන්. ඒ නිසා විටමින් වර්ග තියෙන ඖෂධ වර්ග සහ ඒ නිසා කිසිම මොහොතකම මේක පාරින් රිසල්ට් එකක් එන ප්‍රොඩක්ට් එකක් නෙවෙයි. ඉතින් එහෙම කරන්න බැහැ. එහෙම මැජික් එකක් කරන්න බෑ. ඉතින් ඒ නිසා ඔයාලට සුදුසු ඔයාලට ඕනේ කියලා හිතෙනවා නම් අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඇත්තටම ගුණාත්මක භාවයෙන් පිරුණු හොඳ නිෂ්පාදනයක් තමා ඔසුරුව කියලා කියන්නේ. ඉතින් අවුරුදු 7ක් ඔයාලත් එක්ක ඉන්න නිෂ්පාදනයක්. ඉතින් බොහොම ස්තුතියි.